ආයිබෝන් යාළුවනේ අද ඔයගොල්ලෝ එකතු වෙලාදී මයිස්ගේ තාප පරීක්ෂණයක් සමග මේ 6 වසර මට නම් ආසමති ප්‍රැක්ටිකල් කළා තමයි මට ලකුණු වැඩි මේ බලන්න අශෝක විද්‍යාලේ පේපරේ ලකුණු 90 ඒක නිසා ප්‍රැක්ටිකල් කළාම මතක තියාගන්න පුළුවන් තබ කම්බියේ ප්‍රතිරෝධය අඩු නිසා විදුලිය ගමන් කරනකොට රත් වීමක් වෙන්නේ නැහැ මේ තියෙන නික්‍රෝම් කම්බියේ ප්‍රතිරෝධය වැඩි නිසා විදුලිය ගමන් කිරීමේ කරන විට රත් වීමක් සිදු වෙනවා ඒ කියන්නේ අපිට නික්‍රෝම් කම්බි භාවිතයෙන් තාපය නිෂ්පාදනය කරන්න පුළුවන් අපි දැන් බලමු මේ නික්‍රෝම් කම්බියේ විදුලිය ගමන් කරනකොට රත් වෙන ආකාරය හරි දැන් සපත් වෙන්නේ නැහැ අපි දැක්කද මේ තියෙන්නේ මේ බලන්න මේක හොඳටම රත් වෙනවානේ හොඳටම මේක රත් වෙනවා බලන්න පිච්චිලා ඉවරයි මේ තියෙන්නේ මේකෙන් දැන් විදුලිය ගමන් කරනවා ඒක නිසා තමයි මේක රත් වෙලා විදුලිය යොදාගෙන තාපය නිෂ්පාදනය කරන්න පුළුවන් ටරඩ